විවේචනය කරන්න කාටත් පුළුවන්. ඕන කෙනෙක්ට කැමර එකක් ඉස්සරහට ගිහිල්ලා විවේචනය කරන්න පුළුවන්. අර බද්ද වැඩි, මේ බද්ද වැඩි, ඊළඟ බද්ද වැඩි. අපි ඔක්කොම එක දන්නවා. ඒක ආය අලුතෙන් කියන දෙයක් නෙමෙයි. ඒ බද්ද වැඩි කරන්න සිද්ධ වෙලා තියෙන්නේ කලින් හිටපු කට්ටිය අමනෝඤ්ඤ විදියට ලැබිච්ච බදු ටික ඔක්කොම කපලා දැම්මා. හරි, ඒතකොට ලෝකේ අඩුම බදු ප්‍රතිශතයක් තියෙන රට දේශීය දළ දේශීය නිෂ්පාදනයට සාපේක්ෂව ලංකාව. ඉතින් එහෙම රටවල් ගෙනියන්න බෑනේ. එතකොට ඒ 3-4 දිනක් විසින් කරපු අමු මෝඩකම නිසා රටේ 125,000 දැන් මහා අර්බුදයකට මුහුණ දෙනවා. එතකොට ඒ කට්ටිය කවුද? රට විනාශ කරේ කට්ටිය කවුද කියන එක ශ්‍රේෂ්ඨාධිකරණයේ තීන්දුවේ නම් කරලා තියෙනවා. මහින්ද රාජපක්ෂ, බැසිල් රාජපක්ෂ, ගෝඨාභය රාජපක්ෂ, නිවාඩ් කබ්‍රාල්, ජයසුන්දර, ලක්ෂ්මන් යනාදී වශයෙන්. හැබැයි ඒ කට්ටියට සම්පූර්ණ අවශ්‍ය සියලු දේ රනිල් වික්‍රමසිංහ මහත්මයා විසින් සපයනවා. ගෙවල් දීලා තියෙනවා, පොලිසියෙන් ඉන්නවා, කන්න බොන්නත් දෙනවා ඇති. මේ මිනිස්සු දුක් විඳිනවා. එතකොට දැන් මොකද වෙලා තියෙන්නේ? ඒගොල්ලොම ඇවිල්ලා දැන් මේ ඒ සුගදාසකේද කොහෙද හම්බෙලා ඒගොල්ලෝ කියන්න උත්සාහ කරනවා, මෙන්න මේ බද්ද වැඩි, අරක වැඩි, මේක වැඩි, දැන් මේක අපිට ගොඩ ගන්න අවස්ථාව ලබා දෙන්න කියලා. කවදාක්වත් මිනිස්සු එතනට යන්නේ නැහැ. හැබැයි ප්‍රශ්නේ තියෙන්නේ වෙන වෙන විකල්ප කණ්ඩායම් ඇවිල්ලා සුන්දර කතා කියනවා. අපිට මේ හොරකම් කරපු සල්ලි රාජපක්ෂලා විසින් හොරකම් කරපු සල්ලි අපිට ගේන්න පුළුවන්, ගෙනාවොත් මේක නිකන් බුලට් එක වගේ රට කොට ගන්නවා කියලා. ඒවා එහෙම රට කොට ගන්න ප්ලෑන් එකක් තියාගෙන ඉන්නවා නම් ඒකෙන් පේන්නේ අතිශයින් මේ ඒ කියන්නේ ප්‍රශ්නේ තේරුම් ගත්ත නැති කණ්ඩායමක් හැදෙලා. මොකද අපිට කාටත් ඕනේ හොරකම් කරපු සල්ලි කියන්න තමයි. හැබැයි කොච්චර හොරකම් කරලා තියෙනවද, කොච්චර කල් යනවද හොරකම් කරපු සල්ලි ගේන්න කියන එක එක පැත්තකින් බලන්න ඕනේ. අනිත් පැත්තෙන් ඔව් හොරකම් කරපු සල්ලි ගෙනාවට ඒ හරහා අපේ ප්‍රශ්න විසඳන්න පුළුවන් කියන සරල මේ මතවාදයක් ජනතාව අතරේ විහිදුවන්න උත්සාහ කරන එක ගැන අත වශයෙන් මම කනගාටුත් වෙනවා. මොකද මිනිස්සුන් ආයේ රවට්ටන්න තමයි මේ සමහර උත්සාහ කරන්නේ. මොකද ඒ හොරකම් කරපු සල්ලි ගේන්න ඕනේ. හැබැයි ගේන්න අවුරුදු මන්නම් හිතන්නේ 20-25 කයයි. හැබැයි එතකන් අපිට බලන්න කියවන්නේ නැහැ. අපිට වැඩ පිළිවෙලක් තියෙනවා මේක ගොඩ ගන්න.